village cook life එකට අපි ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අදත් අපි අලුත් වැඩක් අරගෙන ආවිල්ලා තියෙන්නේ. කට්ටිය වැඩි පටන් ගන්න තියෙන්නේ. අද අපි potato chips හදලා තක්කාලි සෝස් හදලා කන්න යන්නේ. අපි බලමු කොහොමද කරන්නේ කියලා. කතා ගන්න යන්නේ. ඒකට අපි තක්කාලි ටික කපලා ඊට පස්සේ තමයි potato chips එකට යන්නේ. තක්කාලි අපි දැන් ලිපේ තියා ගන්නවා. මල්ලි අන්න අර මේ පියන ගෙනත් දෙන්න වාහනේ. තක්කාලි එක බා ගන්නවා. මේක පොඩ්ඩක් මික්ස් කරගන්නවා. අපි දැන් මේකෙන් පෙරා ගන්නවා. මේ තියාගෙන තියෙන්නේ. ඒකට රත් වුණාම ලුණු, සීනි, මිරිස් කුඩු, ගම්බිරිස් කුඩු, කුරුඳුපතු සහ කරාමු නැටි, ඉඟුරු කුඩු ටික එකක් එකතු කර ගන්න ඕනේ. දැන් තක්කාලි සෝස් එක අපි බා ගන්න හදන්නේ. අයියා කියන්නේ. ලස්සන්ට වෙනුමට තියෙනවා. අයියා. හරව වැඩි. ආතරම් පිටපන් ඇටිය.
දැන් කපාගත් අලපෙති ටික අපි තම්බ ගන්නවා. ලුණු දාමු අපි දැන් දැම්මෙන්න. මේක හොඳට අපි වේල ගන්න ඕනේ. තේලගත් තලපෙති ටික බැද ගන්න හදන්නේ. මේක දෙපාරක් බැද ගන්න ඕනේ නැත්නම් පළවෙනි පාර එකපාරින් බැද ගන්න ගියොත් කළු වෙනවා. පාරකට තමයි මේක බැද ගන්න. අපි පළවෙනි පාර ටිකක් භාගෙට විතරයි බැද ගන්න. දෙවෙනි පාර තමයි හරියට මේක බැද ගන්න. පළවෙනි පාර අපි දැන් බා ගන්නවා ටිකක්. අපි පළවෙනි පාර බැදගෙන ඉවරයි දැන් චිප්ස් ටික. දැන් දෙවෙනි පාර කන්න පුළුවන් වෙන තත්ත්වෙට බැද ගන්න යන්නේ. පළවෙනි පාර බැදගත්ත එක දැන් ගානට බැද ගන්න දෙවෙනි පාර. මේක රන්වන් පැරට ආවට පස්සේ අපි බා ගන්න ඕනේ. ලස්සන ප්ලේට් එකක් තියෙනවා අපි ඒකට බා ගන්නවා. ඉතින්ම ගානට ඇවිල්ලා කියන්නේ. අපි හදාගත්ත සෝස් එකයි චිප්ස් එකයි කන්න හදන්නේ. ලස්සනට පෙනුමට තියෙනවා අපි බලමු කාද කියලා. කුපි දෙකට තියෙනවා. ඕගොල්ලෝ හදලා බලන්න ගෙදර ගිහිල්ලා. ඔය අයත් කරමු.